තුව පැය ගණන් ගෙවල් වල දුක් විඳිද්දී මේ මිනිස්සු වේදනාවෙන් කේන්තියෙන් අපිට සාප කර කර එළියට බැස්සා. ඒ නිසා ඇත්තටම මේ ගැටලුව අපේ හර්ෂ ද සිල්වා ආචාර්යතුමා කිව්ව වගේම කිරිපිටි බෙහෙත් වගේ ප්‍රශ්න මේවා ඇති නොවන විදිහට වගබලා ගැනීම අපේ යුතුකමක්. ඔබතුමාට කියන්න කැමති මේ වෙනකොට ගෑස් විදුලිය හා තෙල් අපිට අවශ්‍ය ප්‍රමාණය මේ අප්‍රේල් මාසෙටම ගේන්න අවශ්‍ය කටයුතු අපි යොදලා තියෙනවා. ඒ නිසා ඉදිරි කාලේ මේ තෙල් පෝලිං ගෑස් පෝලිං අවසන් කරන්න අපිට පුළුවන්. ඒ වගේම අපිට විදුලිය කැපිල්ල අපිට අවසන් කරන්න පුළුවන්. ඒ සමාන විපක්ෂයේ සියලු දෙනාටමත් කියන්න කැමතියි ඇත්ත අපි හර්ෂ කිව්වා වගේම රජයේ ආදායම වැඩි කරන්න ඕන දළ දේශීය නිෂ්පාදනයෙන් 108% ආදායමක් තියාගෙන අපිට මෙහෙම යන්න බෑ ඒ නිසා මිනිසුන්ට හෘදවන්නේ නැතුව අය කළ හැකි ආදායම් අපි අය කරන්න කටයුතු කරන්න ඕන මේ අතර මම කියන්න කැමති මේ ස්වේච්ඡාවෙන් කේන්තියෙන් පාරට බැස්ස දරුවෝ පසුපසින් ආපු යම් යම් බලවේග මේක ප්‍රචණ්ඩත්වයට තල්ලු කරන්න උත්සාහ කරා ඒක නෑ කියන්න එපා ඉතා පැහැදිලිව මේ අද ගෝඨාභය ගෝ හෝම් කියන අය මොකද්ද කිව්වේ JR Jayawardena JR Maran Gohom ne Maran JR Maran eka thamai kivi daruwa negilla ena me paasal yana daruwa gedara pay hatara pahak viduliya nathi wechchama mun ape ammalaata aachammalaata kuduwarpen beda beda paarata inowa gas can ekak tiyagena paare inna ammata waruwa deka gas ganna beri wenakota apata banina kaya gahagena eliyata enawa අපි මේ ප්‍රශ්නේ බේර ගන්න ඕන. එනිසා මේක විපක්ෂයට දික් කරලා එම් නැත්නම් මේ සීරටම වක් කියන්න ඕන ගෝඨාභය. එම් නැත්නම් මේකට වක් කියන්න ඕන මේ ආණ්ඩුව කියලා කියන්න එපා. 2015 බිලියන 23.4ක් තිබ්බ විදේශීය ණය බිලියන 38.7 දක්වා වැඩි කරේ අපිද? ගෝඨාභය. අගමැති මහින්ද රාජපක්ෂද? ස්වෛරීත්‍ය බැඳුම් කර වෙළඳපළට ගිහිල්ලා බිලියන 13ක අරගෙන 100%ක බැඳුම් කර ණය වැඩි කරේ අපිද? ඉතින් මේක එහාට මෙහාට ඇඟිල්ල දික් කරන්න එපා. ඇඟිල්ල දික් කරන්න එපා. බිලියන 15ක් ණය වැඩි කරලා සංචිත බිලියනයක් අඩු කරලා තමයි හර්ෂ දන්නව හොඳටම. අඩු කරලා තමයි ගෝඨාභය රට බාර දුන්නේ.